iPhone විදුවෙන්ස්ලා හැමෝටම මේ දවස්වල බොහෝ දෙනෙකුට තියෙන ප්‍රශ්නේ තමයි කවුද දිනන්නේ කියන ප්‍රශ්නේ. 2024 ජනාධිපතිවරණය ලංකාවේ මැතිවරණ ඉතිහාසයේ සුවිශේෂී මැතිවරණයක් බවට පත්වෙනවා. බොහෝ දුරට පළවෙනි අවස්ථාවට දෙවෙනි මනාපයේ ගණනය කරන්නට සිදුවන මැතිවරණයක් බවට මේ මැතිවරණය පත්වෙනවා. ඉතින් මේ සියලු දේවල් එක්ක බොහෝ දෙනෙක් විදුගෙන් ඉල්ලීම් කරලා තිබුණා මේ පිළිබඳව විශ්ලේෂණයක් කරන්න කියලා. ඒ නිසා තමයි මේ වීඩියෝ එක ගේන්නට විදු අදහස් කළේ. ඉතින් මේ කලින් මැතිවරණ වගේ නෙවෙයි මේ මැතිවරණය විශ්ලේෂණයක් කිරීම අපහසු දෙයක්. මොකද මේ වගේ මැතිවරණයක් සඳහා අපිට පූර්වාදර්ශයක් නැහැ. කොහොමනත් ක්‍රික් විදු බලන කට්ටිය, විදු YouTube channel එක කලින් බලපු කට්ටිය මාව දන්නවා. මාව නොදන්න අය වෙනුවෙන් මම පුංචි හැඳින්වීමක් කරන්නම්. මම මොරටුව විශ්වවිද්‍යාලයේ තොරතුරු තාක්ෂණය පිළිබඳ විද්‍යාවේදී උපාධිධාරියෙක්. මේ වෙද්දි කැලණිය විශ්වවිද්‍යාලයේ දත්ත විශ්ලේෂණය සම්බන්ධයෙන් ශාස්ත්‍රපති උපාධිය හදාරමින් සිටින ශිෂ්‍යයෙක්. ඉතින් දත්ත විශ්ලේෂකයෙක් විදිහට තමයි විදු වැඩ කටයුතු කරන්නේ. 2015 සහ 2019 ජනාධිපතිවරණ දෙකේම ප්‍රතිඵලයෙන් නිවැරදිව පෙරයිම් කරන්න විදුට හැකියාවක් ලැබුණා. කොමනක් 2015 මැතිවරණ ප්‍රතිඵලය නම් සමාජ මාධ්‍යවල විදු පළ කළේ නැහැ. නමුත් 2019 මැතිවරණය පිළිබඳව කරපු විශ්ලේෂණය ඔබට බලන්න හැකියාවක් තියෙනවා. පල්හැ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක්ස් දාලා තියෙනවා. ඒක බලපු නැති අය ඉන්නවනම් ඔබට බලන්න හැකියාවක් තියෙනවා. එතනදී සෑහෙන තරම් දුරට ආසන්න වශයෙන් නිවැරදිව මැතිවරණ ප්‍රතිඵලය විශ්ලේෂණය කරන්නට හැකියාවක් ලැබුණා. එක එක් අපේක්ෂකයා ජයග්‍රහණය කරන දිස්ත්‍රික්ක නිවැරදිවම පෙරේම් කරන්නට හැකියාවක් ලැබුණා. ඒ වගේම එක් එක් දිස්ත්‍රික්කවලින් ලබා ගන්නා ඡන්ද ප්‍රමාණයන් ආසන්න වශයෙන් නිවැරදිව ගණනය කරන්නට ඒ විශ්ලේෂණය තුලදී හැකියාවක් ලැබුණා. හැබැයි මෙවර තත්ත්වය වෙනස්. මොකද කලින් මැතිවරණය සම්බන්ධයෙන් අපිට පූර්වාදර්ශ තිබුණා. අපේක්ෂකයන් දෙදෙනෙක් ප්‍රධාන ධාරාවෙන් ප්‍රධාන ධාරා දෙකකින් ඇවිල්ලා තරඟ කරනකොට කොයි විදිහටද මේ ඡන්ද බෙදියන්නේ කියන එක පිළිබඳව අපිට මැතිවරණ ගණනාවක පූර්වාදර්ශයන් තිබුණා, දත්ත තිබුණා. නමුත් මෙවර ප්‍රධාන අපේක්ෂකයන් 3 දෙනෙක්, ඇතැම් විට 4 දෙනෙක් තරඟ කරමින් ඉන්න වටපිටාවක් තියෙන්නේ. මේ වගේ තත්ත්වයක් සහ ජනතාවගේ මේ තරම් වෙනසක්, විශේෂයෙන් අරගලයක් ඇති වෙලා තිබෙනවා, ප්‍රධාන දේශපාලන පක්ෂවලට විරෝධයක් එල්ල වෙලා තිබෙනවා, මේ වගේ මානසික තත්ත්වයක ජනතාව ඉඳපු මැතිවරණයක් අපිට ඉතිහාසයේ දකින්නට ලැබිලා නැහැ. ඉතින් මේ නිසා කවුරු කොහොම ඡන්ද ලබා ගනීද කියන එක පිළිබඳව පෙරේම් කිරීම සෑහෙන අපහසු කාරණයක්. නමුත් අපි බලමු අපිට පුළුවන් තාක් දුරට නිවැරදිව මේ ප්‍රතිඵලය පෙරේම් කරන්න. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේක පොඩි ඇකඩමික් වැඩක්. කිසිම දේශපාලන පක්ෂයකට, කිසිම අපේක්ෂකයෙක්ට අපි නැඹුරු වෙන්නට උත්සාහ කරන්නේ නැහැ. අපි දකින දත්ත මත පදනම් වෙලා තමයි මේ ගණනය කිරීම සිදු කරන්නේ. ඉතින් මෙතනදී විදු ගොඩනගන උපකල්පන විදු ඔබට කියනවා. ඉතින් ඔබට පුළුවන් මේ වීඩියෝ එක බලලා ඊට පස්සේ ඔබේ අදහසුත් පහලින් එකතු කරන්න. අපි ඉස්සෙල්ලම බලමු මේ පාර කී දෙනෙක් ඡන්දය ප්‍රකාශ කරන්න ලියාපදිංචි වෙලා ඉන්නවද කියලා. 2024 ඡන්ද හිමි නාමලේඛනයට අනුව 171,40,354ක් ලියාපදිංචි ඡන්දදායකයන් ඉන්නවා. මෙතනින් 83.72% ඡන්දය ප්‍රකාශ වෙයි කියලා අපිට උපකල්පනය කරන්න පුළුවන්. මොකද පසුගිය මැතිවරණයේ තමයි වැඩිම ප්‍රතිශතයක් ඡන්දය ප්‍රකාශ කළේ, ඒ 83.72%. ඉතින් ඒ හා සමානම උනන්දුවක් මේ පාරත් ඡන්දය ප්‍රකාශ කරන්න මිනිස්සුන්ට තියෙනවා කියලයි අපිට දකින්නට පුළුවන් වෙන්නේ. මේ නිසා අපි හිතමු ඒ ප්‍රතිශතයේම ඡන්දය ප්‍රකාශ කරයි කියලා. එහෙම වුණොත් 143,049,904 දෙනෙක් ඡන්දය ප්‍රකාශ කරයි. මේ අතරින් ප්‍රතික්ෂේපිත ඡන්ද ඉවත් කරපුවාම 82.87%ක් තමයි පසුගිය වතාවේ වලංගු ඡන්ද සංඛ්‍යාව බවට පත් වුනේ. අපි ඒක මෙවරත් ආදේශ කළොත් වලංගු ඡන්ද ප්‍රමාණය 142,04,211ක් බවට පත් වෙනවා. ඒ කියන්නේ ජයග්‍රාහකයා වෙන්න 50%කට වඩා එක ඡන්දයක් අවශ්‍යයි. එහෙමනම් ඡන්ද 71,02,106ක් අවශ්‍ය වෙනවා. පළවෙනි වතාවට ඡන්දය දෙන ඡන්දදායකින් කී දෙනෙක් මේ පාර ඉන්නවද කියලා. අපිට පසුගිය වතාවේ ලියාපදිංචි ඡන්දදායකින් සංඛ්‍යාව 159,092,096ක් විදිහට සටහන් වෙනවා. හැබැයි ඒ ප්‍රමාණයෙන් කී දෙනෙක් මේ වෙද්දි මිය ගිහින්ද? එක්සත් ජාතීන්ගේ ලෝක ජනගහන වාර්තාවන්ට අනුව පසුගිය වසර 5 මරණ අනුපාතිකය අරගෙන මේක ගණනය කරාම ආසන්න වශයෙන් 602,243ක් මරණයට පත්වෙලා තිබෙන බවක් පෙනියනවා. මේ අනුව නව ඡන්දදායකයන් ප්‍රමාණය 17,50,501ක් විදිහට ගණනය කරන්නට පුළුවන්. මේ අනුව 2019දී ඡන්දය දීපු ඡන්දදායකයන් අතරින් 153,83,859ක් මෙවරත් ඡන්දය ප්‍රකාශ කරන්න සුදුසුකම් ලබලා තියෙනවා. ඒ අතරින් 132,52,499ක්
වලංගු ඡන්ද ලැබෙයි කියලා ගණනය කරන්නට පුළුවන්. අපි ඡන්දදායකෙක් ඡන්දය ප්‍රකාශ කරන විදිය පිළිබඳව මනෝවිද්‍යාත්මකව බැලුවොත් මනෝවිද්‍යාඥයින් මේ ඡන්දවල ඡන්ද ප්‍රකාශයට පත්වෙන ආකාරයන් බලලා මේ ඡන්දදායකයාගේ මනස වැඩ කරන්නේ කොහොමද කියන එක පිළිබඳව හොයාගෙන තියෙනවා, පරීක්ෂණ කරලා තියෙනවා. ඒ අනුව ඡන්දදායකෙක් ඡන්දය ලබා දීමේදී සැලකිල්ලට ගන්න ප්‍රධාන කරුණු 10ක් පිළිබඳව මෙතනදී අනාවරණය වෙනවා. පළවෙනිම දේ තමයි මේ ඡන්ද අපේක්ෂකයාගේ තිබෙන පෞරුෂත්වයේ සහ ඔහුගේ තිබෙන කැරිස්මා එක මේකට සෑහෙන විශාල තැනක් හිමි වෙනවා. ඉතින් මේ පෞරුෂත්වයේ මේ කැරිස්මා එක තුලින් වැඩිපුර ඡන්ද ලබාගත් චරිතයක් විදිහට අපිට මහින්ද රාජපක්ෂ චරිතය හඳුන්වන්නට පුළුවන්. මේ වර්තමානයේ මේ වටපිටාව ඇතුලේ අපිට පේන හොඳම පෞරුෂයක් ගොඩනගාගෙන ඉන්න අපේක්ෂකයා විදිහට අනුර කුමාර දිසානායක දකින්නට පුළුවන්. මෙලඟට තමයි මේ අපේක්ෂකයාගේ ප්‍රතිපත්ති සලසුම් ඔවුන් ඉදිරිපත් කරන වැඩපිළිවෙල කොයි තාක් දුරට ඡන්දදායකයාගේ ඔළුවේ තියෙන වැඩපිළිවෙලත් එක්ක ගැළපෙනවද කියන කාරණේ සලකා බැලෙන්නේ. තුන්වෙනි එක වැදගත්ම දෙයක් ආර්ථිකයට මොකක් වෙයිද කියන ප්‍රශ්නය. ස්ථාවර ආර්ථිකයක් හදයි කියලා හිතන කෙනාගේ පැත්තට මිනිස්සු වැඩිපුර නැඹුරු වෙනවා. මෙලඟට අතීතයේදී ඔවුන් පාලකයන් විදිහට කටයුතු කරද්දී මොනවද කරලා තියෙන්නේ, ඒවා කොයි තාක් දුරට සාර්ථක වුණාද, ඒ වගේම ඔවුන්ට මේ පාලනය කිරීම සඳහා ප්‍රජාවක් පාලනය කිරීම සඳහා මොනතරම් අත්දැකීම් තියෙනවද, මෙන්න මේ වගේ කාරණා පිළිබඳවත් මිනිස්සු තමන්ගේ අවධානය යොමු කරනවා. ඉතින් මේ ආසන්න අතීතය තුළ රට අර්බුදයකට පත් වෙලා ඉන්දියේ රට භාරගත් එකෙන් රනිල් වික්‍රමසිංහට පොඩි ක්‍රෙඩිට් එකක් ඇවිල්ලා තියෙනවා. මේකත් එක්ක ඒ කාරණේ සැලකුවොත් ඔහු ඉදිරියෙන් ඉන්නවා කියන එක තමයි අපිට මේ වෙද්දි පේන්නට තියෙන්නේ. තවත් ඉතාමත්ම වැදගත් සාධකයක් බවට පත්වෙනවා ඡන්ද කැම්පේන් එක. මේ කැම්පේන් එක කොයි තාක් දුරට මිනිස්සු අතරට ගෙනියනවද සහ ඒක කොයි තරම් දුරට ආකර්ෂණීයද, කෙනෙක්ව පොළඹවන්නට සමත් වෙනවාද කියන එක පිළිබඳව ඉතාමත්ම වැදගත් තැනක් හිමි වෙනවා. මොකද මේක වැඩි වශයෙන්ම මේ පාවින ඡන්දදායකයාට තමයි බලපෑමක් සිදු කරන්නේ. සමහරු ඉන්නවා ස්ථීරවම තමන්ගේ ඡන්දේ කාටද දෙන්නේ කියලා ඔවුන් තුල පළපදියම් වෙච්ච අදහසක් තියෙනවා. හැබැයි දැන් වර්තමානයේ වෙද්දී ලංකාවේ අපිට දකින්න පුළුවන් බහුතරයක් ඉන්නවා පාවින ඡන්දදායකයින්. ඔවුන් සමහර විට තාමත් තීරණය කරලා නැහැ කාටද මේ ඡන්දය ලබා දෙන්නේ කියලා. ඉතින් එතකොට ඔවුන් වැඩිපුර දකින වැඩිපුර ඇහෙන කෙනාට ඔවුන්ගේ ඡන්දය ලබා දීමේ වැඩි නැඹුරුතාවයක් තියෙනවා. මොකද කෙනෙක් හොඳ දේවල් තමයි ප්‍රකාශ කරන්න හැම විටම, මම මේ දේවල් කරනවා මේ දේවල් කරනවා කියලා. ඉතින් ඒක වැඩිපුර ඇහෙනකොට ඡන්දදායකයාට හිතෙන්න පුළුවන් ආ මෙයා තමයි හොඳම කෙනා කියලා මේ වගේ අදහසක් එන්න පුළුවන්. ඒ අනුව ආකර්ෂණීය වඩාත් මිනිස්සු අතරට ගිය මේක ඉන්න සමස්තයක් ආවරණය කරන්නට පුළුවන් වෙච්ච කැම්පේන් එකට වැඩි අවස්ථාවක් තියෙනවා ඡන්දදායකින් වැඩි ප්‍රමාණයක් ආකර්ෂණය කරගන්න. මීළඟට තවත් ඉතාම වැදගත් සාධකයක් තියෙනවා අපේක්ෂකයාට දිනන්න තියෙන හැකියාව කොච්චරක්ද කියන එක. ප්‍රධාන අපේක්ෂකයන් දෙන්නෙක් ඉන්නකොට අනිවාර්යෙන්ම තමන්ගේ අපේක්ෂකයාට ඡන්දය දෙන්න කට්ටිය පෙළඹෙනවා. මොකද දෙන්නගෙන් කවුරු හරි දිනනවා කියන එක දන්නවා. හැබැයි අපේක්ෂකයන් 3 දෙනෙක් නැත්නම් 4 දෙනෙක් ඉන්නකොට මේ අතරින් මිනිස්සු කල්තියා මතයක් ගොඩනගා ගන්නවා මෙතනින් මේ දෙන්න තමයි ඉස්සරහින් ඉන්නේ කියලා. එතකොට අර පරදී කියන අපේක්ෂකයන්ට ඡන්දය දෙන්න අදහසක් තියෙන අයත් හිතනවා අපරාදී මේගොල්ලන්ට ඡන්දය දීලා මෙයා පරදී, ඒ හින්දා දිනන කෙනෙකුට ඡන්දය දෙන්න ඕනේ කියලා අර ඉදිරියෙන්ම ඉන්නවා කියලා හිතන දෙදෙනා අතරින් දිනයි කියලා හිතන කෙනෙකුට, එහෙම නැත්නම් තමන් වැඩිපුර කැමති කෙනෙකුට, එහෙමත් නැත්නම් තමන් අකමැති කෙනා නොවන විදිහට ඔවුන් ඡන්දය භාවිත කරන්නත් පෙළඹෙනවා. ඉතින් එතකොට අර තමන් ඡන්දය දෙන අපේක්ෂකයා ජයග්‍රහණය කිරීම පිළිබඳවත් ඡන්දදායකයෝ සෑහෙන්න සලකා බලනවා. මීළඟට විවිධ ජන කොටස්, සමාජ කණ්ඩායම්වල මතිමතාන්තර, ඒ වගේම මිනිස්සුන්ට ඇතිවෙන බිය, බලාපොරොත්තු වගේ සංවේදී මානසික කාරණාත් යම් තාක් දුරකට බලපෑම් එල්ල කරනවා කාටද ඡන්දය ලබා දෙන්නේ කියන කාරණයට. හරි, අපේ ගණනය කිරීමට යන්න කලින් ප්‍රධාන උපකල්පනයන් කිහිපයක් පිළිබඳව සඳහන් කළ යුතුයි. මෑතකාලීනව ලංකාවේ ඇතිවෙච්ච සමාජ දේශපාලන ප්‍රවණතා එක්ක ලංකාවේ රැල්ලක් නිර්මාණය වෙලා තියෙනවා. හොරු එලවන්න ඕනේ, අලුත් කෙනෙකුට දෙන්න ඕනේ, මේ වගේ රැල්ලක් නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් අපි දකිනවා සමාජයේ ලොකු රැල්ලක් මේ වෙද්දී අනුර කුමාර දිසානායක වටා ගොඩනැගිලා තියෙනවා කියන කාරණේ. ඉතින් මෙතනදී අපි ඔහුගේ పూర్ව මැතිවරණ 2019 දී තිබිච්ච මැතිවරණ ප්‍රතිඵලය සැලකුවොතින් 3.16% විදිහට තමයි ඡන්ද ප්‍රතිශතය සටහන් වුනේ. ඉතින් මේ වගේ ඡන්ද ප්‍රමාණයක් දැවැන්ත වෙනසක් ඇති කරන ඡන්ද ප්‍රමාණයක් බවට පත් වෙන්නට නම් ලොකු පරිවර්තනයක් ඇති වෙන්නට ඕනේ. ඉතින් මෙතනදී මේ ගණනය කිරීම කරද්දී මේ රැල්ලක් නිර්මාණය වෙලා තියෙන නිසා මේ රැල්ලේ ප්‍රමාණය කොයි තරම්ද කියලා අපිට හරියටම කියන්න බෑ. සමහර විට කලින් එක්කෙනෙක් ඡන්දෙ දුන්නා, දැන් ඒක පසුගුණයක් වෙලා තියෙනවා නම් ඒත් 15%ක් තමයි
චන්ද ප්‍රතිශතය තියෙන්නේ. හැබැයි මේකර පස්ගුණයක් වුණාම කලින්ට වඩා ලොකු ප්‍රමාණයක් අපිට පේනවා. සමහරවිට 10 ගුණයක් වෙලා නම් 30ක චන්ද ප්‍රමාණයක් තියෙනවා. එතකොටත් අපිට කලින්ට වඩා ලොකු ප්‍රමාණයක් පේනවා. හැබැයි මේ පේන ප්‍රමාණයෙන් අපිට ගණනය කරන්න බෑ කොයිතරම් දුරට මේ චන්ද ප්‍රමාණය වර්ධනය වෙලාද කියන කාරණේ. මේ නිසා මේ ගණනය කිරීම වලදී සැකේ වාසිය හැම විටම මේ රැල්ල තියෙන පැත්තට දෙන්නට තමයි විදු කටයුතු කරන්නේ. ඔබ දකින්න ඇති විවිධ සමාජ මාධ්‍යවල විවිධාකාරයේ සමීක්ෂණ සිදු කරලා තිබෙනවා. ජනතාවගෙන් ගිහිල්ලා අහනවා කාටද ඡන්දය දෙන්නේ කියලා. මේ සමීක්ෂණවලදී අපි නිරීක්ෂණය කරපු ප්‍රධාන දෙයක් තියෙනවා. මෙතනින් කාටවත් ඡන්දය දෙනවා කියලා ප්‍රකාශ කරපු නැති පිරිසක්. ඒ කියන්නේ Tamanගේ මතය ප්‍රකාශ නොකරපු වැඩි පිරිසක් ඉන්නවා. මේක සමහර විට අර ඡන්දය දෙනවා කියලා ප්‍රකාශ කරපු සංඛ්‍යාව හා සමාන පිරිසක් ඡන්දය කාටද දෙන්නේ කියලා ප්‍රකාශ නොකරපු පිරිසක් ඉන්නවා. ඉතින් මේ සැඟවුණු පිරිස, ඔවුන්ගේ මතය ප්‍රකාශ නොකරපු පිරිසගේ සැබෑ මතයත් එක්ක අර සමීක්ෂණවල පේන ප්‍රතිඵලය සම්පූර්ණයෙන් කණපිට හැරෙන්නට පුළුවන් කියන කාරණයක් අපි අමතක කළ යුතු නැහැ. ඉතින් මේ දේවල් නිසා අපිට හරියටම අර පෙරීමක් කරන්න, උපකල්පනයක් කරන්නට අපහසු තත්වයක් තියෙන්නේ. මොකද සමාජයත් දෙගිඩියා වෙන්න ඉන්නේ. කාටද ඡන්දය දෙන්නේ, කවුරු දෙනයිද, මෙන්න මේ වගේ ලොකු දෙගිඩියාවක ඉන්නේ. නමුත් අපි බලමු මේක හැකිතාක් දුරට තාර්කිකව ගණිතමය සංකල්පයකට අරගෙන එන්න. මේ ගණිතමය සංකල්පයක් ඔස්සේ තමයි පසුගිය වතාවෙත් විදු විශ්ලේෂණය සිදු කරේ. හැබැයි ඒ වතාවේදී ගණිතමය සංකල්පය මොකක්ද කියන කාරණය පිළිබඳව විදුවේ වීඩියෝ එකේදී පැහැදිලි කරේ නැහැ. නමුත් මේ පාර අපිට තියෙන්නේ අපහසු වටපිටාවක්. මේක ගොඩනැගීම තර්කානුකූලව ගොඩනැගීම අමාරු කාරණයක්. උපකල්පන ගොඩක් මත පදනම් වෙලා ඉදිරියට යන්න වෙනවා පූර්වදත්ත නොමැති නිසා. මේ නිසා විදු එකින් එක කියන්නම් මොකක්ද විදු හිතන දේ, මෙතනදී මේ ගණිතමය සංකල්පය කොහොමද ගොඩනැගෙන්නේ කියන කාරණේ. ඒකත් එක්ක අපි බලමු කොයි විදිහටද මේ මැතිවරණ ප්‍රතිඵලය මේ ගණිතමය ආකෘතිය ඔස්සේ අපිට උපකල්පනය කරන්න පුළුවන් වෙන්නේ, ගණිතමය ආකෘතිය ඔස්සේ පෙරීම් කරන්නට පුළුවන් වෙන්නේ කියලා. අපි ගණනය කිරීමක් කළා 2019 ඡන්දදායකයන්ගෙන් කී දෙනෙක් මෙවර ඡන්දය ප්‍රකාශ කරනවද කියන කාරණය ගැන. ඒ අනුව ඔවුන් ඒ විදිහටම ඡන්දය ප්‍රකාශ කළොත් ඔබට මේ පළමු පේළියේ දකින්නට තිබෙන ඡන්ද ප්‍රමාණයන් අනුර කුමාර සහ සජිත් ප්‍රේමදාස හිමි කර ගන්නවා. ගෝඨාභය රාජපක්ෂට ලැබුණු ඡන්දවලින් 66,63,741ක් මේ පාරත් ප්‍රකාශ වෙනවා. කාට හරි ඒ ඡන්දදායකයන් මොන විදිහේ හැසිරීමක් දක්වයිද? අපි උපකල්පනය කළොත් මේ රටේ සිදුවෙච්ච පරිවර්තනයත් එක්ක 2019 යහපත් රටක්, විනයවත් රටක් අපේක්ෂාවෙන් ගෝඨාභය රාජපක්ෂට ඡන්දය ප්‍රකාශ කරපු පාවෙන ඡන්දදායකයින් පිරිසත්, ඒ වගේම රාජපක්ෂවරයෙක් බලයට එනවට අකමැත්තෙන් සජිත් ප්‍රේමදාසට ඡන්දය ප්‍රකාශ කරපු පාවෙන ඡන්දදායකයින් පිරිසත් සියලුම දෙනා මේ පාර අනුර කුමාර දිසානායකට ඡන්දය ප්‍රකාශ කරයි කියලා අපිට දළ වශයෙන් උපකල්පනය කරන්න පුළුවන්. මේ පාවෙන ඡන්දදායකයන් ප්‍රමාණය සමස්ත ඡන්දදායකයන් අතරින් 20%ක වගේ ප්‍රමාණයක් කියලා. ඉතින් මේ විදිහට ආසන්න වශයෙන් අපි උපකල්පනය කරලා මේ ඡන්ද ප්‍රමාණයන් අනුර කුමාර දිසානායකගේ ඡන්ද ගොඩට එකතු කළොතින් සජිත් ප්‍රේමදාසගේ ඡන්දවලින් 110,000ක් සහ ගෝඨාභය රාජපක්ෂගේ ඡන්දවලින් 113,000ක් මේ ගොඩට එකතු වෙනවා. ඒ අනුව බැලුවොත් තුන්වැනි පේළිය තියෙන විදිහට ඡන්ද ප්‍රමාණයන් වෙනස් වෙනවා. දැන් ගෝඨාභය රාජපක්ෂගේ ඉතිරි ඡන්දවලින් 20%ක් මෙවර නාමල් රාජපක්ෂ දිනාගනී කියලා උපකල්පනය කළොත් ඒ ඡන්ද ප්‍රමාණය අපි ආසන්න වශයෙන් ඡන්ද 110,000ක් විදිහට සලකමු. දැන් මීට කලින් රනිල් සහ සජිත් දෙන්නාම එකට ජනාධිපතිවරණයක ඉල්ලලා නැහැ. රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරණයකට ඉදිරිපත් වෙන්නේ අවුරුදු 19කට පස්සේ. එතකොට ඔහු කෙරෙහි ජනමතය කොයි විදිහටද තියෙන්නේ? ඒ වගේම සජිත් ප්‍රේමදාස සහ රනිල් වික්‍රමසිංහ අතරේ ඡන්ද කොයි විදිහට බෙදිලා යයිද කියන එක පිළිබඳව අපිට හරියටම උපකල්පනයක් කරන්නට අපහසුයි. මෙතනදී අර පක්ෂ මත පදනම් වෙලා ඡන්ද බෙදී ගියොත් සජිත් ප්‍රේමදාසට වැඩි වාසියක් අත් වෙනවා. මේ ගැන අපිට එක පූර්වාදර්ශයක් තියෙනවා. ඒ තමයි 2020 පාර්ලිමේන්තු මැතිවරණය. මේ පාර්ලිමේන්තු මැතිවරණයේදී රනිල් වික්‍රමසිංහ එක්සත් ජාතික පක්ෂයෙනුත්, ඒ වගේම සජිත් ප්‍රේමදාස මහතා සමග ජන බලවේගයෙනුත් ඡන්දය ඉල්ලුවා. මෙහිදී රනිල් වික්‍රමසිංහ මහතාට ලැබුණේ 102.15ක ඡන්ද ප්‍රතිශතයක්. ජනාධිපතිවරණයක් වෙද්දී රනිල් වික්‍රමසිංහට එන ඡන්ද ප්‍රමාණය මීට වඩා ටිකක් වැඩි වෙයි කියලා අපිට උපකල්පනය කරන්න පුළුවන්. එතකොට මේ ආසන්න වශයෙන් 10%ක් කියලා අපි ගණනය කරපු එක 10%ක් කියලා අපි සලකමු. ඒ අනුව සජිත් ප්‍රේමදාසට පසුගිය ජනාධිපතිවරණයේ ලැබිච්ච ඡන්දවලින් 10%ක් රනිල් වික්‍රමසිංහට මේ පාර ලැබෙයි කියලා අපිට උපකල්පනයකට එන්න පුළුවන්. මේක සජිත් ප්‍රේමදාසගේ පැත්තට වඩාත් සාධාරණීකරණය වෙන්න අර
සියයට විස්සක් අපි පාවෙන චන්ද අයිංකලානේ ඊට පස්සේ ඉතිරි වෙන චන්දවලින් සියයට දහයක් කියලා සලකමු. එතකොට මේක සජිත් ප්‍රේමදාසට ලැබිච්ච සමස්ත චන්ද ප්‍රමාණයෙන් සියයට අටක් විදිහට තමයි සටහන් වෙන්නේ. ඒ ප්‍රමාණයන් අඩු කරපුහම එන විදිහ තමයි ඔබට ඊළඟ පේලියේ බලාගන්නට පුළුවන් වෙන්නේ. දැන් අපි කලින් ගණනය කළ අලුත් චන්ද ලක්ෂ 17කට වැඩි ප්‍රමාණයක් තියෙනවා කියලා. ඉතින් මේ අතරින් සියයට 60ක් අනුර කුමාර දිසානායකට හිමි වෙයි කියලා විදූ උපකල්පනය කරනවා. ඒ වගේම 125ක් රනිල් වික්‍රමසිංහ දිනාගනි, 10ක් සජිත් ප්‍රේමදාසටත්, 5ක් නාමල් රාජපක්ෂත් දිනාගනි කියලා අපිට උපකල්පනය කරන්න පුළුවන්. එහෙම බැලුවොත් ආසන්න වශයෙන් එකිනෙකාට ලැබෙන අවසන් ඡන්ද ප්‍රමාණය මේ විදිහට බලා ගන්න පුළුවන්. හැබැයි අපි සමස්ත ඡන්ද සංඛ්‍යාව සලකලා දල වශයෙන් කරපු උපකල්පනයක් තමයි මේක. එතකොට විදුවට හිතනවා මෙතන තියෙන ඡන්ද ප්‍රමාණයෙන් මේ රනිල් වික්‍රමසිංහට හිමි වෙලා තියෙන ඡන්ද ගොඩ වැඩි කියලා. ඒකට හේතුව තමයි අපි මේක මේ සමස්ත රටේම තියෙන ඡන්දවලින් ඡන්ද ගොඩක් විදිහට තමයි මේ ප්‍රතිශතයන් එක සලකලා මේ ගණනය කිරීම කරලා තියෙන්නේ. ඉතින් එතකොට මෙතනදී දෝෂ ප්‍රතිශතය වැඩි වෙන්නට තියෙන ඉඩකඩ වැඩි වෙනවා. මේ නිසා අපි කලින් කරපු උපකල්පන ටික ගණිතමය සමීකරණයකට දාලා දිස්ත්‍රික්ක වශයෙන් පසුගිය වතාවේදී එක් එක් අපේක්ෂකයා ලබාගත් ඡන්දත් එක්ක සලකලා වෙන වෙනම දිස්ත්‍රික්ක වශයෙන් මේ ගණනය කිරීම සිදු කරලා බලමු. මීට වඩා වෙනස් ප්‍රතිඵලයක් ලැබෙයිද, මේ ප්‍රතිඵලය කොයි විදිහටද එතකොට අපිට බලා ගන්නට පුළුවන් වෙන්නේ කියලා. මේක අපි දිස්ත්‍රික්ක වලට අපිට බලන්න පුළුවන්, එහෙම නැත්නම් ආසන මට්ටමින් බලන්න පුළුවන්. ඉතින් විදු හිතනවා ආසන මට්ටමින් යනවා නම් මේ ප්‍රතිඵලය තවත් සුමට වෙනවා, දෝෂ ප්‍රතිශතය අඩු වෙනවා. හැබැයි අපිට හැකියාවක් නැහැ අර එක් එක් දිස්ත්‍රික්ක වල තිබෙන ජනමතය සුළුසුළු වශයෙන් වෙනස් වීම සිදු වෙන්නට පුළුවන්. අපේ මේ තියෙන පොදු සමීකරණයට වඩා සුළුසුළු වශයෙන් වෙනස් වීම තියෙන්නට පුළුවන්. හැබැයි මේ සියල්ලක් හඳුනා ගැනීම සඳහා අපිට අවශ්‍ය කරන දත්ත නොමැති නිසා අපි මේක පොදු සමීකරණයකට දාලා දිස්ත්‍රික්ක වශයෙන් අරගෙන බලමු මොන වගේ වෙනසක් සිදු වෙයිද කියලා. එතකොට එක් එක් අපේක්ෂකයාට අදාළව ගොඩනගපු සමීකරණ හතර දාලා එක එක දිස්ත්‍රික්කයට අදාළව ලැබෙන ඡන්ද ප්‍රමාණයන්වල ගණනය කිරීම තමයි ඔබට ඊළඟට බලා ගන්නට පුළුවන් වෙන්නේ. දැන් අපිට මෙතන තියෙන ලොකුම ප්‍රශ්නය තමයි ගෝඨාභය රාජපක්ෂට පසුගිය වතාවේ ලැබිච්ච ඡන්දවලින් මෙවර ඉතිරි වෙන 66 ලක්ෂයකට අධික ඡන්ද ප්‍රමාණය කොයි පැත්තට ප්‍රකාශ වෙයිද කියන කාරණය. ඒ ඡන්ද සජිත් ප්‍රේමදාස මහතාට එන්නේ නැහැ කියන එක සෑහෙන දුරට අපිට උපකල්පනය කරන්න පුළුවන්. මොකද ඔහුට විරුද්ධව තමයි පසුගිය වතාවේ ඒ ඡන්ද ප්‍රකාශ කරලා තියෙන්නේ. ඉතින් මේ ගත වෙච්ච කාලය ඇතුලේදී ඔහු කෙරෙහි ප්‍රසාදයක් ඇතිවෙන්නට ඒ ප්‍රතිවිරුද්ධ පාර්ශවයේ තිබිච්ච කෙනෙක්ට තිබෙන සාධක අඩුයි. මෙතනින් නාමල් රාජපක්ෂට යම් ප්‍රමාණයක් ලැබෙන්නට පුළුවන්, අනුර කුමාර දිසානායකට සැලකිය යුතු කොටසක් ලැබෙන්නට පුළුවන්. නමුත් දැන් පහුගිය මැතිවරණවල අපි සැලකුවොත් රාජපක්ෂවරුන්ට දැඩිව විවේචනයන් සිදු කරපු කඳවුරක තමයි අනුර කුමාර දිසානායක පාර්ශවයේ තිබෙන්නේ. ඉතින් ඒ තරම් දැඩි විවේචන එල්ල වෙද්දිත් රාජපක්ෂවරුන්ගේ පැත්තට ඡන්දය දීපු බහුතරයක් අනුර කුමාර පාර්ශවයට මෙවර ඡන්දය ලබා දෙයි කියන එක ටිකක් ප්‍රායෝගිකව අපිට හිතන්න අමාරු කාරණයක්. අපි සලකලා තිබෙන්නේ රනිල් වික්‍රමසිංහට හිමිවන ඡන්ද ප්‍රමාණය ගෝඨාභය රාජපක්ෂට කලින් වතාවේ හිමි වෙච්ච ඡන්ද ප්‍රමාණයෙන් 56ක්, ඒ කියන්නේ භාගයකට චුට්ටක් වැඩි ප්‍රමාණයක් හිමි වෙයි කියලා තමයි අපි උපකල්පනය කරලා තියෙන්නේ. එතකොට ඒ ඡන්ද ප්‍රමාණයෙන් 28ක් අනුර කුමාර දිසානායකගේ ඡන්ද ගොඩටත්, ඒ වගේම සජිත් ප්‍රේමදාසගේ ඡන්ද වලින් 20ක් අනුර කුමාර දිසානායකගේ ඡන්ද ගොඩටත් දාලා තමයි මේ සමීකරණයන් ගොඩනගලා තියෙන්නේ. ඒක ඔබට දකින්නට ලැබුණා. ඉතින් මේ දිස්ත්‍රික්ක ප්‍රතිඵල බලාගෙන යද්දි ඔබට දකින්න ලැබෙයි ඇතැම් ප්‍රතිඵල ආසන්න වශයෙන් සමසම තත්වයේ යනවා. ඒ වගේ දිස්ත්‍රික්කවල ජයග්‍රාහකයා වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම විදු මේ කරලා තියෙන්නේ තාර්කික කරුණු මත පදනම් වෙච්ච, උපකල්පන මත පදනම් වෙච්ච ගණනය කිරීමක් විතරයි. අපිට මේ පිළිබඳව සමීක්ෂණයක් කරලා නිවැරදි දත්ත ලබා ගන්නට ඒ ආකාරයේ හැකියාවක් ලැබිලා නැහැ. විදු කලිනුත් කිව්වා වගේ මේ වගේ ප්‍රධාන අපේක්ෂකයන් 3 දෙනෙක් තරගයට ආපු ඉතිහාසයක් පූර්ව දත්ත අපිට නොමැති නිසා මේ උපකල්පනයන් මත තමයි අපිට ඉදිරියට යන්නට වෙලා තියෙන්නේ. ඒ නිසා ඇතැම් විට මෙහි දෝෂ ප්‍රතිශතය වැඩි වෙන්නට ඉඩකඩ තියෙනවා. ඒ වගේම මේ ප්‍රතිඵල අතරේ උතුරු නැගෙනහිර ප්‍රතිඵල මීට වැඩිය වෙනස් වෙන්නට පුළුවන්. ඇතැම් විට රනිල් වික්‍රමසිංහට මීට වැඩිය වැඩි ඡන්ද ප්‍රමාණයක් ලැබෙන්නත් පුළුවන්. ඒ වගේම අනුර කුමාර දිසානායකට ලැබෙන ඡන්ද ප්‍රමාණය උතුරු නැගෙනහිරින් මීට වඩා අඩු වෙන්න පුළුවන්. මොකද ඉතිහාසයේ පුරාම උතුරු නැගෙනහිර ඡන්ද පදනම් වෙලා තිබෙන්නේ ඔවුන්ගේ ඒ යම් බලපෑම් මත. ඇතැම් විට මේක ඉන්දිය බලපෑම් වෙන්න පුළුවන්, එහෙමත් නැත්නම් ඔවුන්ගේ දේශපාලකයන්ගේ බලපෑම් වෙන්න පුළුවන්. එක
පාර්ශවයකට වැඩි වශයෙන් ඡන්දය ප්‍රකාශ වෙලා තියෙනවා. බොහෝ විට එක්සත් ජාතික පක්ෂයට තමයි වැඩි වශයෙන් ජනාධිපතිවරණවලදී ඡන්ද ප්‍රකාශයට පත් වෙන්නේ උතුරු නැගෙනහිර කලාපයෙන්. ඉතින් මේ නිසා මෙවර ඒ ඡන්ද කොයි විදිහට සජිත් ප්‍රේමදාස සහ රනිල් වික්‍රමසිංහ අතරේ බෙදීයිද කියන එක පිළිබඳව අපිට හරියටම කියන්නට බෑ. ඉතින් මේ වගේ විවිධ තැන් තියෙනවා දෝෂ ඇති වෙන්නට පුළුවන්. නැතම් විට මේ පුත්තලම දිස්ත්‍රික්කයේ ප්‍රතිඵලය කණපිට හැරෙන්නට පුළුවන්. කොහොමනත් අපිට මේ එක එකක් ෆයින් ටියුන් කරගෙන යන්නට තරම් ප්‍රමාණවත් දත්ත නොමැති නිසා මේ විදිහේ සාධාරණ පොදු සමීකරණයක් ගොඩනගලා සියලු දිස්ත්‍රික්කවල ගණනය කිරීම අපි සිදු කරලා තියෙන්නේ. හැබැයි මේ ගණනය කිරීම මත පදනම් වෙලා අපිට යම් නිගමන කිහිපයකට එන්න පුළුවන්. අපේක්ෂකයන් කිසිවෙකුටත් 50%, ඒ කියන්නේ ඡන්ද ලක්ෂ 71 සීමාවට එන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඔබ දන්නවා එහෙම වුණොත් දෙවෙනි මනාපය ගණනය කරනවා. එතකොට වෙන්නේ වැඩිම ඡන්ද තියෙන අපේක්ෂකින් දෙදෙනා හැර අනෙක් අපේක්ෂකින් ලබාගත් ඡන්දවල දෙවන මනාපය ලකුණු කරලා තියෙනවා නම් ඒ මනාප ලකුණු වෙලා තිබෙන්නේ වැඩිම මනාප ගත්ත අපේක්ෂකයන් දෙදෙනාගෙන් කෙනෙකුට නම් ඒ මනාප ගණනය කිරීම සිදු කරලා වැඩිම ඡන්ද ප්‍රමාණයක් තිබෙන කෙනා ජයග්‍රාහකයා විදිහට නම් කරනවා. ඒ කියන්නේ මුලින් ලබාගත් ඡන්ද ප්‍රමාණයත් දෙවෙනි සහ තුන්වෙනි මනාප වලින් ලබාගත් ඡන්ද ප්‍රමාණයනුත් එක්ක. ඉතින් ලංකාවේ සාමාන්‍යයෙන් මේ දෙවෙනි මනාප ලකුණු කරන පිරිස අඩුයි. හැබැයි මේ පාර සංසිද්ධිය වෙනස් වෙලා තියෙනවා. ජනතාවට කලින් වතාවෙත් මේ දෙවෙනි මනාපයක් පිළිබඳව පොඩි අදහසක් තිබුණා. හැබැයි මේ පාර ටිකක් එක වැඩිපුර තිබෙන නිසා දෙවෙනි මනාප ලකුණු කිරීම වැඩි වශයෙන් සිදු වෙන්නටත් ඉඩකඩ තියෙනවා. මේක වැඩිපුර ප්‍රවණතාවයක් තිබෙන්නේ කලින් වතාවේ ගෝඨාභය රාජපක්ෂට ඡන්දය දීපු අය මෙවර දෙවෙනි මනාපයක් ලකුණු කරන්නට වැඩි ප්‍රවණතාවයක් තියෙනවා කියලයි විදූ දකින්නේ. කොහොම වුණත් මේ දත්තානුව පේන දේ තමයි මූලික වටේදී ඡන්ද ලක්ෂ 45 ඉක්මවා යන අපේක්ෂකයාට ජනාධිපතිවරණයේ ජයග්‍රහණය කරන්නට වැඩි ඉඩක් තිබෙනවා කියන කාරණය. ඒ වගේම නාමල් රාජපක්ෂට ලැබෙන ඡන්ද ප්‍රමාණය අඩු වුණොත් එහි වාසිය රනිල් වික්‍රමසිංහට හිමි වෙනවා. මෙහි අවසන් ප්‍රතිඵලය අනුවත් පේන්න තිබෙන්නේ එකිනෙකාට ලැබෙන ඡන්ද ප්‍රමාණයන් සෑහෙන තරම් දුරට ආසන්නව අර කරට කර යන තත්වයක්. ඉතින් මේ අනුව විදූ සලකපු ප්‍රතිශතයන් යාන්තමින් එහෙම හෙවුනොත් සම්පූර්ණයෙන් වෙනස් ප්‍රතිඵලයක් ලැබෙන්නට ඉඩකඩ තියෙනවා. මොකද මෙතනින් සුළු වෙනසක් වුණොත් මේ අතරින් ඉන්න සමහර විට අඩුවෙන්ම ඡන්ද ලබාගෙන ඉන්න අපේක්ෂකයා සෑහෙන පරතරයක් ලබා ගන්නට ඉඩකඩ තියෙනවා. කෙසේ වෙතත් බොහෝ දෙනෙක් හිතාගෙන ඉන්නේ දෙදෙනෙක් අතරේ විතරක් පවතින සටනක් කියන එක මේකේ එක්කෙනෙක් පැහැදිලි ජයක් ලබා ගනී කියලා. හැබැයි මේ ගණනය කිරීම අනුව අපිට පේන්නට තියෙන්නේ තියුණු තුන්කොන් සටනක් ඇති වෙන්නට තිබෙන ඉඩකඩ වැඩි කියන කාරණය. ඉතින් මේක හරිම ආකර්ෂණීය විෂයක්. අර පරණ දත්ත මත පදනම් වෙලා ඒ දත්තත් එක්ක යම් උපකල්පනයන් සිදු කරලා අපිට අනාගතය පිළිබඳව පුරෝකථනයන් කරන්නට පුළුවන්. ඒ වගේ පුංචි උත්සාහයක් තමයි විදූ මෙතනදී දැරුවේ. මේක අලුත්ම අත්දැකීමක්. මොකද කලින් දත්ත තිබෙන පූර්ව දත්තයන් තිබෙන සංසිද්ධියක ප්‍රතිඵලයක් ගණනය කරන එක වඩා නිර්වද්‍ය වෙන්නට තියෙන දෝෂ ප්‍රතිශතය අඩු වෙන්නට තියෙන ප්‍රවණතාවය වැඩි. ඉතින් මේක අලුත්ම අත්දැකීමක්. අපි බලමු ඒ අත්දැකීම කොයිතරම් දුරට ප්‍රායෝගික වෙයිද, මේ ගණනය කිරීම කොයිතරම් දුරට ප්‍රායෝගික වෙයිද කියලා. හැබැයි බොහෝ දෙනෙක් හිතාගෙන ඉන්නවට වඩා වෙනස් ප්‍රතිඵලයක් ලැබෙන්නට ඉඩකඩ තියෙනවා කියන කාරණය තමයි විදුවට මේ ගණනය කිරීම අනුව පෙනී යන්නේ. කරට කර සටනක් තුන් දෙනෙක් අතරේ ගොඩනැගෙන්නට තියෙන ඉඩකඩ වැඩි. ඉතින් ඡන්දදායකයන් විදිහට අපිට කරන්නට තියෙන්නේ ඔබ කැමති අපේක්ෂකයාට උදෙන්ම ගිහිල්ලා ඡන්දය ප්‍රකාශ කරන්න, මගේ ඡන්දය කාටවත් දෙන්නේ නැහැ කියලා ඉන්න එපා. මොකද මේ රටේ අනාගතය තීරණය කරන මැතිවරණයක්. රටේ ඔබ කැමති වුණත් අකමැති වුණත් ඔබට පාලනය වෙන්නට සිදු වෙන්නේ මේ ජනාධිපතිවරණයෙන් ජයග්‍රහණය කරන ජනාධිපතිවරයාට. ඒ නිසා ඔබ වඩාත්ම සුදුසුයි කියලා හිතන අපේක්ෂකයාට ඡන්දය ප්‍රකාශ කරන්න. අනිත් කාරණය තමයි සමහර විට අපි සමාජ මාධ්‍යවලත් දකින්න ලැබෙනවා මගේ මතයම අනිත් කෙනාගේ මතය විය යුතුයි කියලා. එහෙම ඉතින් මේ වගේ හැසිරීම් වලට යන්න එපා. මොකද එක එක්කෙනා දකින විදිහ වෙනස්, එක එක්කෙනා ඉන්න සමාජ ස්තරයන් වෙනස්, ඒ සමාජ ස්තරයන් ඒ රැකියාවන් ඔවුන් ඉන්න ප්‍රදේශයන් අනුව එකිනෙකාට තියෙන විවිධාකාරයේ ජීවන ප්‍රශ්න. ඉතින් ඒ ජීවන ප්‍රශ්න විසඳයි කියලා එකිනෙකා දකින්නේ විවිධාකාරයේ අදහස් තිබෙන විවිධාකාරයේ පුද්ගලයන්. සමහර විට අපිට එතරම් අකමැත්තක් කැපත් එතරම් ප්‍රසාදයක් ඇති නොවන කෙනෙක් තවත් කෙනෙකුට වීරයෙක් වගේ පෙනෙන්නට පුළුවන්. ඉතින් ඒ නිසා මේ ප්‍රජාතන්ත්‍රවාදී රටක්, ප්‍රජාතන්ත්‍රවාදී රාමුවක් කියන්නේ අනිකාගේ මතයට හැම විටම ගරු කරනවා,
ඔබ යම් මතයක් දරනවා ඒ මතය ඔබ දරන්න අනෙක් අයගේ මතයත් ඔබේ මතේම විය යුතු නැහැ. ඒ නිසා බොහොම සාමකාමීව මේ මැතිවරණයේදී ඔබේ ඡන්දය ප්‍රකාශ කරලා එන ප්‍රතිඵලය භුක්ති විඳින්නට කියලා විදු ඔබෙන් ඉල්ලනවා. ඔබට තියෙන අදහස් පහලින් කමෙන්ට් කරන්න. අපි බලමු මැතිවරණයෙන් පස්සේ මේ ප්‍රතිඵලය අපි ගණනය කරපු ගණනය කිරීම කොයිතරම් දුරට සාර්ථක වුණාද, කොයිතරම් දුරට අසාර්ථක වුණාද, වැරදුනා නම් ඒ කොයි කොයි තැන්වලද අපිට වැරදිලා තියෙන්නේ කියන කාරණය. එහෙමනම් ඉතින් මේ වගේ විද්‍යාත්මක දේවල් ලෝකයේ තියෙන අපූර්ව දේවල් පිළිබඳව දැනගන්න විදු YouTube channel එකත් එක්කත් එකතු වෙලා ඉන්න. ඉතින් විදු YouTube channel එකට බොහොම කාලෙකින් තමයි විදු මේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරේ. බලමු ඉදිරියේදීත් වෙලාව තියෙන විදිහට මේ channel එකටත් අලුත් අලුත් මාතෘකා ඔස්සේ වීඩියෝ අප්ලෝඩ් කරන්න විදු උත්සාහ කරනවා. රැඳිලා ඉන්න විදු එක්ක. අතට ගිහිල්ලා එන්න. ජය වේවා.